Welcome to Tidiness channel. ලී වලින් හදලා තියෙන ගෘහ භාණ්ඩවල දිලිසෙන පෙනුම ටික කාලයක් යනකොට නැති වෙලා පරණ පෙනුමක් එනවා. ඒ වගේම ඒවයේ මතු පිට එක එක පැල්ලම් ඇති වෙනවා. අපි බලමු ලී වලින් හදලා තියෙන ඕනම ගෘහ භාණ්ඩයක නැති වුණු දිලිසෙන පෙනුම පියවර 3න් නැවත ලබා ගන්න කොහොමද කියලා. මේ ක්‍රමය හරිම පහසුයි. මුදල් වැය වෙන්නෙත් නෑ. මුලින්ම කරන්න ඕන අදාළ ගෘහ භාණ්ඩයේ තියෙන කුණු දූවිලි ඉවත් කරගන්න එක. ඒකට මම ඩිෂ් වොෂ් මේස හැඳ එකකට වතුර මිලිලීටර 100ක් දාලා කවලම් කරලා ස්ප්‍රේ බොටල් එකකට දාගත්තා. දැන් මේ ලික්විඩ් එක ස්ප්‍රේ කරලා හොඳින් කුණු දූවිලි ඉවත් කරගන්න පුළුවන්. දූවිලි පිහදාන්න මම මයික්‍රෝ ෆයිබර් රෙදි කෑල්ලක් ගත්තා. සාමාන්‍ය කප් රෙදි කෑල්ලක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මයික්‍රෝ ෆයිබර් රෙදි වලින් සාමාන්‍ය රෙදි වලට වඩා කුණු දූවිලි විස බීජ අවශෝෂණය කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම කාලයක් පාවිච්චි කරන්නත් පුළුවන්. මේ විදියට ගෘහ භාණ්ඩයේ මතු පිට හොඳින් පිසදාගත්තට පස්සේ වතුර ටික වේලෙන්න විනාඩි 10ක් 15ක් තියන්න. දෙවෙනි පියවර විදියට පොල් තෙල් ටිකක් පේපර් සර්වියට් එකකට දාලා මතු පිට හොඳින් ගා ගන්නවා. පොල් තෙල් වෙනුවට ඔලිව් ඔයිල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. පොල් තෙල් ලී වලට අවශෝෂණය වෙන නිසා හොඳ පෙනුමක් ලී බඩු වලට ලබා ගන්න පුළුවන්. අවසාන පියවර විදියට කරන්න තියෙන්නේ ආයිමත් පේපර් සර්වියට් එකක් අරගෙන වැඩිපුර ගෑවිලා තියෙන තෙල් තට්ටුව ඉවත් කරගන්න නැවතත් මතු පිට හොඳින් පිහදගන්න එක. පියවර 3න් පස්සේ පෙනුම කලින් තිබුණු පෙනුමට වඩා කොච්චර වෙනස්ද? ලස්සන ෂයිනින් ලුක් එකක් තියෙනවා. හරිම පහසුයි. මේ වගේ low budget home organizing tips දැනගන්න කැමති නම් Tidiness channel එක subscribe කරලා තියන්න. සුබ දවසක්.